समन्ता चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्तदं धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता धम्मस्सवन कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स यो पटिच्च समुपादं पश्यति सो धम्मं पश्यति इति। गरुतर महा संगरत्नें अवसराई श्रद्धावंत कारुणिक वासनावंत गुणबर पिन्वत्नी लौतुरा बुदुप्यानन वहन्से पटिच्च समुपाद धर्मय देशना करपु क्रम हतरक् अपिट प्रधान वशयेन अंदुन गन्न पुलुवंकमक् तिबेनवा पिन्वत्नि ए क्रम हतर तमयि मेक अपि सरलव कीवोत् आरंभे सिट अवसाने दक्वा ए कियन्ने मूल सिट अगटत् ए वगेम देवनुव अग सिट मूलटत् मुल सिट मेदटात मेद सिट अगटात मेन्न मे कियन क्रम हतरट लौतुरा बुदुपियानन वहन्से पटिच्च समुपाद धर्मय देशना करला विस्तर करला तियनवा ए अतर मेद सिट अगट सिदु कल देशनावक पिलिबंदवाई अद दवसेदी मे धर्म देशनावेदी अपी पेहदिली करन्न सूदानम वेन्ने पटिच्च समुपाद धर्मय हरीम गांभीर धर्मय एनिसा पटिच्च समुपाद धर्मय श्रवणय करद्दी बहुम गौरवयेन एकंग हितकिन हरीम तेंपत्व मे धर्मय मे मोहतेदिम मम अवबोध करगन्नवा कियन हेंगीमेन्म युक्तव मे धर्मय श्रवणय करन्नट ओने पटिच्च समुपाद धर्मे श्रवणे किरीम मतके तबागन सिटीम नैवत नैवत मनसिकारे यदीम महा प्रज्ञावक उपदवागनीमट हेतुवेन श्रेष्ठ हेतु प्रत्यधर्म्य बवट पत्तेना दें अपि कथा करोत्तेहेम संबुद्ध शासनये महा प्रज्ञावंत तेरनिन् वहन्सेलातर अग्रस्थानेट पत्तुनु तेरनिन् वहन्से कौरुत् दन्नवा केमा महारहत तेरनीन महांसे केमा रहत तेरनीन महांसे एवेनी महा प्रज्ञावंत तत्वेकट पत्तुने केसेद एतुमिय पेर संसारेदी महानिदान सूत्रय महानिदान सूत्रे तिबेने दीगनिकाय एही तियेन्ने पटिच्च समुप्पाद धर्मय महानिदान सूत्रय इगनगन हदारला ए धर्मय अन्यांट कियादेमिं गेटलु तें विसंदमिं एम धर्म साकच्छावट नतु करमिं नुवन दिवनु करपु उत्तमाव्या पटिच्च समुप्पाद धर्मय इगनगन मनसिकारे यदुनु निसा एवगे मे धर्मय नैवत नैवत अन्यांट कियादुन निसा एतुमिय महा प्रज्ञावंत तेरणियक् बवट महा प्रज्ञावंत तेरणीं अतराग्रस्थानेट पत्तुना एं अनिपेत्तट हपीतुवत् महा प्रज्ञावंत तेरुन् वहन्सेलातरें अग्रस्थानेट पत्तुनु सारिपुत्त महारहतन् वहन्से उपतिस्स परिब्राजक वेला सिटियद्दी पटिच्च समुप्पादे अंतर्गतवुनु केटि सूत्रयक केटि गातावक
මුල් පද දෙක ඇසීමෙන් අවබෝධයට පත් වුණා. ඒකට හේතු වුණේ පෙර සංසාරයේ පෙරම් පුරණ සමයේදී මේ පටිච්ච සමුප්පාද ධර්මයම ඉගෙනගෙන නැවත නැවත මානසිකාරයේ යෙදিলা නුවණ ප්‍රඥාව අවබෝධය දියුණු කරගන්නට යම් කිසි වැඩපිළිවෙලක නිරත වෙලා සිටීම. ඒ නිසා කවුරු හරි කෙනෙක් මේ මොහොතේදී පටිච්ච සමුප්පාදයට ඇහුම්කන් දීලා මේ ධර්මය මේ මොහොතේදීම මතක තබාගෙන නුවණින් විමසමින් නැවත නැවත අවබෝධ කරගන්නට උත්සාහ කරමින් අවබෝධය දක්වාම කටයුතු කරනවා කියන සිහි නුවණින් අදිෂ්ඨානයෙන් කටයුතු කළොත් එහෙම ඒ තැනැත්තාට සසර වසන තාක්කල් මහා ප්‍රඥාවන්තයෙක් වෙලා උපදින්න නුවණැත්තෙක් වෙලා උපදින්න ධර්මය අවබෝධ කරන තියුණු ප්‍රභාස්වර නුවණක් ලබන්න ඒකාන්තයෙන්ම මේ කුසල ධර්මයේ හේතු වාසනා වෙනවා පින්වත්නි संयुक्त निकाये निदान संयुक्ते तीनवा सूत्रयक सूत्रे नाम आहार सूत्रय मे आहार सूत्रे दी लौतुरा बुदुप्यानन वहांसे पटिच्च समुप्पादे विग्रह करन्ने आहार वर्ग हतरक संबंध करला ए आहार वर्ग हतर तमाई पिन्वत्नी कबलिंकार आहारय पस्स आहारय मनो संचेतन आहारय विज्ञान आहारे किन आहार वर्ग हतर कबलिंकार आहारे पस्स आहारे मनो संचेतना आहारे विज्ञान आहारे किन आहार वर्ग हतर मे आहार वर्ग हतर भूतानां सत्तानां तितिया संभवेसीनां अनुग्गाहाय इपदुनु सत्वेंट पवत्म पिनिस हेतु वेनवा එවගේම සම්භවේසී කියන උපත ලැබමින් සිටින සත්වයින්ට අනුග්‍රහය පිණිස හේතු වෙනවා මෙන්න මේ ආහාර හතරයි කියලා ලෝතර බුදු පියාණන් වහන්සේ දේශනා කොට වදාලා මේ ආහාර හතර කුමක් නිදාන කරගෙන කුමක් හේතු කරගෙන කුමක් ජාති කරගෙන කුමක් ප්‍රබව කරගෙන හට ගන්නවද තෘෂ්ණාව නිධානය කරගෙනයි तृष्णाव हेतु मे आहार हतर उपदिन्ने तृष्णाव कुमक्खेतु हटगन्नवाद तृष्णाव हटगन्ने वेदना हेतु विदीम हेतु वेदनाव कुमक्खेतु हटगन्नवाद वेदनाव हटगनु लबन्ने पस्सय हेतु पस्सयति वेन्ने कुमक्खेतु පස්සේ ඇති වෙන්නේ සලායතන හේතුවෙන් සලායතන ඇති වෙන්නේ කුමක් හේතුවෙන්ද සලායතන ඇති වෙන්නේ නාම රූප හේතුවෙන් නාම රූප ඇති වෙන්නේ කුමක් හේතුවෙන්ද නාම රූප ඇතිවන්නේ විඥානයේ හේතුවෙන් විඥානයේ ඇතිවන්නේ කුමක් හේතුවෙන්ද විඥානයේ ඇති වෙන්නේ සංකාර හේතුවෙන් සංස්කාරයන් ඇති වෙන්නේ කුමක් හේතුවෙන්ද සංස්කාරයන් ඇති වෙන්නේ අවිද්‍යාව හේතුවෙන් මෙන්න මේ විදිහට ආහාරයන්ගෙන් පටන් අරගෙන ආපස්සට ආපස්සට අනුපිළිවෙලින් අවිද්‍යාව දක්වා මේ සූත්‍රයේ මුල හරි ගැන්වෙනවා इंगाम इन्न देशना अविद्यावे पट्टां सिट एक अविद्यावकियन धर्मे सिट अपि अर कालिंग इगनगत्तु द्वा दसांग पटिच्च समुप्पादे माई अविद्याव निसा संस्कार एतिवेनवा संस्कार निसा विज्ञाने एतिवेनवा ए विधियट जरा मरण सहित दुख रस हटगन्न मोहत दक्वा देशना करेनवा एवगेम अविद्याव नति करपुहाम संस्कार निरोधे विनवा संस्कार निरोधे निसा विज्ञान निरोधे ए निरोधे निसा इट पसे नामरूप निरोधे नामरूप निरोधे निसा सलायतन निरोधे मे विधिट अविद्यावश्यकिरीमिं नतिकिरीमिं संसार दुख अवसन्वन्ने कोहमद संसार गमन निमवेन्नी कोहमद दुख कियन दे नतिवेलायान्नी कोहमद कियनके इलंगट विस्तर करना मेहि मूलिकम विशेषत्वे वन्नी मे पटिच्च समुप्पाद देशनावट पिन्वत्नी आहार कियला सतराकार
ආහාරයක් අන්තර්ගත කරලා තිබීම. දැන් එතකොට ආහාර කියලා කියන්නේ මොකක්ද කියලා අපි මුලින් තෝරගන්න ඕනේ. ආහාරා තීති ආහාරා. අජ්ජෝ හරි තීති ආහාරා කියනවා. අනුභව කරන හින්දා ආහාරයට ගන්න හින්දා ආහාරයි කියනවා කියලා පැහැදිලි කිරීමක් තියෙනවා පාළියේ. හැබැයි මෙතනදි මේ කාරණා හතරට ආහාර කියන නාමයේ විවහාර කරන්නේ භාවිතා කරන්නේ අනුභව කරනවා ගිලිනවා කනවා ආහාරයට ගන්නවා කියන තේරුමෙන් නෙමෙයි. මෙතනදී ආහාර කියන පදය යෙදෙන්නේ ආහාරාති පච්චයෝ කියන අර්ථයෙන්. ඒ කියන්නේ ආහාර කියලා කියන්නේ ප්‍රත්‍යයි කියන අර්ථයෙන්. හේතු ප්‍රත්‍ය ධර්මයට තමයි එතකොට ආහාර කියලා කියන්නේ. මේ කියන කාරණා හතරට ආහාර කියන නම ලෞතර බුදු පියාණන් වහන්සේ ලබා දීලා තියෙනවා. එතකොට මෙතන විවරණයේදී කියනවා ආහාර කියලා කියන්නේ ප්‍රත්‍යයට නිසා. ප්‍රත්‍ය තමයි ආහාර කියන්නේ. මේ ලෝකේ හැම ධර්මයක්ම හේතු ධර්මයක් ප්‍රත්‍ය ධර්මයක් බවට පත් වෙනවා. ඒක අපි තේරුම් ගන්න ඕනේ. දැන් පဋාණ ප්‍රකරණයේ සුවිසි ප්‍රත්‍ය විස්තරය අහලා තියෙනවානේ. ඉගෙනගෙනත් තියෙන්න පුළුවන්. ඒකේ හේතු පත්‍යෝ ආරම්මන පත්‍යෝ ආදී විදිහට ප්‍රත්‍ය 24ක් පිළිබඳව පැහැදිලි කරලා පැහැදිලිවම පෙන්නනවා ප්‍රත්‍ය නොවන ධර්මයක් නැති තරම් මේ ලෝකේ. එතකොට මේ ලෝකීය සියලු ධර්මයන්ම ස්වභාවයක්ම හේතුවක් නිපදවන හේතුවක් ඇති කරන ප්‍රත්‍ය ධර්මයක්. එතකොට ප්‍රත්‍යයට නම් ආහාර කියලා කියන්නේ මේ ලෝකේ තියෙන හැම දෙයකටම ආහාර කියලා කියන්න ඕනේ. ඇයි විශේෂයෙන් මේ හතරට විතරක් ආහාර කිව්වේ කියලා ඊට පස්සේ හිතන්න ඕනේ. පින්වත්නි, අවිද්‍යාව ප්‍රත්‍ය වෙනවා කිව්වනේ සංකාරවලට. සංකාර ප්‍රත්‍ය වෙනවා කියලා කිව්වා විඥාණයට. මේ විදිහට අවිද්‍යාව නිසා සංස්කාර ඇති වෙනවා, සංස්කාර නිසා විඥාණය ඇති වෙනවා. මෙහෙම එක දෙයක් එක දෙයකට විශේෂයෙන් ප්‍රත්‍ය වෙනවා. හැබැයි සංසාර පැවැත්මටම, ස්කන්ධයන්ගේ පැවැත්මටම, ධාතු ආයතනයන්ගේ පැවැත්මටම සම්පූර්ණයෙන්ම බලපෑමක් ඇති කරන විශේෂයෙන් ප්‍රත්‍ය වෙන හේතු කාරණා හතරක් තියෙනවා. ඒ විශේෂයෙන් ප්‍රත්‍යවීම මුළු සංසාර ගමනටම බලපෑම් කිරීම, සංසාර පැවැත්මටම උපකාර කිරීම, සංසාර ගමනට විශේෂයෙන් හේතුකාරණා වීම කියන අර්ථයේ ඇතිව මේ අපි කලින් සඳහන් කරපු හතරට ලෞතර බුදු පියාණන් වහන්සේ ආහාර කියන නම දීලා තියෙනවා. සාමනීර ප්‍රශ්නවල තියෙනවා ඒක නාමකින්. එක කියලා කියන්නේ කුමක්ද? සබ්බේ සත්තා ආහාරට්ටිතිකා කියලා. සියලුම සත්වයෝ ආහාරයෙන් තමයි පවතින්නේ යැපෙන්නේ කියලා. එතකොට මේ සත්වයෝ කියන එකෙන් අදහස් කරන්නේ මේ අවිජ්ජා සංකාර විඥාන නාම රූප සලායතන පස්ස වේදනා තණ්හාදී ධර්ම රාශියේ පැවැත්ම. වෙන විදිහකට කිව්වොත් ස්කන්ධ පංචකයේ නැවත නැවත පැවැත්ම. එහෙම නැත්නම් ධාතු අටලොස්සේ නැවත නැවත සිදුවෙන පැවැත්ම. ආයතනයන්ගේ ඇතිවෙන පැවැත්ම. එහෙම නැත්නම් සසර පැවැත්ම. මෙන්න මේ ධර්මයන්ගේ පැවැත්මට ඒකාන්තයෙන් විශේෂයෙන්ම මේ ආහාර හේතු වෙන නිසා සබ්බේ සත්තා ආහාරට්ඨිතිකා කියලා ලෝතර බුදු පියාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. දැන් ඊළඟට අපි මේ ආහාර එකින් එක පැහැදිලිව තේරුම් ගන්න ඕනේ. මොකද අපිට පටිච්ච සමුප්පාදය ඉගෙනගෙන ඒ පටිච්ච සමුප්පාදය දැනුමක් විදිහට තියාගන්න නෙමෙයි මේ ශ්‍රවණය කරන්නේ. මේ පටිච්ච සමුප්පාද ධර්මයේ ඉගෙනගෙන ඒක නැවත නැවත මෙනෙහි කරමින් අපේ ඇතුළාන්තයෙන් දකින්න අපි ඉගෙන ගන්න. වෙන වචන වලින් කිව්වොත් මේ පටිච්ච සමුප්පාද ධර්මය අපි අහගෙන ඉන්නේ දැනුම සඳහා නොවේයි,
අවබෝධය ඇති කර ගැනීම සඳහා ජීවිත අවබෝධය ලැබීම සඳහා සසරින් මිදීම සඳහා කෙලෙසුන් නැසන ප්‍රඥාව උපදවා ගැනීම සඳහා කියලා තේරුම් ගන්න ඕනේ. හරි. එතකොට පළවෙනිම ආහාරය කුමක්ද? කබලින්කාර ආහාරය. මොකද්ද මේ කබලින්කාර ආහාරය කියලා කියන්නේ? කබලින්කාර ආහාරය කියලා කියන්නේ පරමාර්ථ ධර්ම වශයෙන් ගත්තොත් ඕජාව. දැන් අපි සුද්දාෂ්ටකය පිළිබඳව කතා කරනවා. රූපය සකස් වෙලා තියෙන මූලිකම රූප කලාපයට අපි කියනවා අවිනිබ්බෝග රූප කලාපය සුද්දාෂ්ටකය කියලා. ඒ සුද්දාෂ්ටකය ධර්මතා 8කින් සකස් වෙලා තියෙන නිසයි සුද්දාෂ්ටකය කියලා කියන්නේ. මොනවද ඒ ධර්මතා 8? පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වන්න, ගන්ධ, රස, ඕජා කියන 8. එතකොට මෙන්න මේ සුද්දාෂ්ටකයේ තිබ්බනේ වන්න, ගන්ධ, රස, ඕජා කියද්දි ඕජා කියලා ස්වභාවයක්. මෙන්න මේ ඕජා රූපය තමයි පරමාර්ථ ධර්ම වශයෙන් ගත්තොත් එහෙම ආහාර කියලා අපි මෙතනදී සඳහන් කරන්නේ. සාමාන්‍ය ජීවිතයේ කතා කරන විදිහට මිනිස්යන් සම්බන්ධව කතා කළොත් බත්, මාළු, ව්‍යංජන වගේ දේවල් ආහාරයට ගන්න, කෑමට ගන්න දේවල් මෙතනදී කබලින්කාර ආහාර කියන කොටසට ඇතුළත් වෙනවා. මෙතනදී කියනවා ඕලාරිකාවා සුකුමාවා ගොරෝසු ආහාර වර්ග තියෙන්න පුළුවන් කබලින්කාර. ඒ වගේම සුකුම ඊටාම සියුම් ආහාර තියෙන්න ඕන පුළුවන්. ඒ සියුම් ආහාර වේවා එහෙම නැත්නම් ගොරෝසු ආහාර හෝ වේවා මේ කොටස් දෙකම කබලින්කාර ආහාරයට අයිති වෙනවා. දැන් මේ ආහාර වර්ග බෙදනවා කජ්ජ, බොජ්ජ, ලෙය්‍ය, පෙය්‍ය කියලා කොටස් හතරකට. සාමාන්‍යයෙන් අටුවාවල මේ විස්තර තියෙනවා. කජ්ජ කියලා කියන්නේ කන දේවල් වලට. කනවා කියලා කියන්නේ කැබලි කරලා කඩාගෙන කන දේවල්. දැන් අලුවා තියෙන්න පුළුවන්. කිරිබත් කැට තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් කෙසෙල් ගෙඩි වගේ ලොකු දේවල් තියෙන්න පුළුවන්. ඒ වගේ දේවල් අපි කොටස් කරලා මුවතුලට දාගෙන ආහාරයට ගන්නවා. ඒ වගේ දේවල් වලට කියනවා කජ්ජ කියලා. එහෙම නැත්නම් කන දේවල්. ඊළඟට කියනවා බොජ්ජ. බොජ්ජ කියලා කියන්නේ බුදිනවා කියන අර්ථය. ඒවා මුං ඇට වගේ, බත් ඇට වගේ, ඒ වගේ පුංචි දේවල්. ඒවා කෑලි කෑලි කඩලා නෙමේ අහුරු පිටින් කටේ දාගෙන බුදින්න පුළුවන්, ආහාරයට ගන්න පුළුවන්. එවැනි ආහාර වලට කියනවා බොජ්ජ කියලා. ඊළඟට ලෙය්‍ය කියලා කියන්නේ පින්වත්නි ලොවල ආහාරයට ගන්න දේවල්. සමහර වෙලාවට භික්ෂුන් වහන්සේලා දියාරුව තියෙන චතුමදුරයක බුලත් කොලයක් වගේ දෙයකට දාගෙන දිවෙන් ලොවල ආහාරයට ගන්නවා. එතකොට අපි ඒකට කියනවා ලෙය්‍ය ක්‍රමයට ආහාරයට ගන්නවා කියලා. ඊළඟට පෙය්‍ය කියලා කියන්නේ කැඳ වගේ දේවල්, කිරි වගේ දේවල් බීමෙන් ආහාරයට ගන්නවා. මේ කජ්ජ හෝ වේවා, බොජ්ජ, ලෙය්‍ය, පෙය්‍ය කියන ආකාර හතරෙන් ඕනෑම එකක ආහාරයක් මෙතනදී කබලින්කාර ආහාරයට අයිති වෙනවා. දැන් ඊළඟට මේ කබලින්කාර ආහාරය පින්වත්නි කුමකටද හේතු වෙන්නේ කියලා හිතන්නට ඕනේ. දැන් උප්පත්තිය ලබන සත්වයාට උපත ලබා දීම ජනක කර්මයේ කෘත්‍ය. උප්පත්තිය ලබා දෙන කර්මයටන කියන්නේ ජනක කර්මය කියලා. කර්මයේ තියෙන එක කාර්යයක් තමයි උපත ලබා දීම. එතකොට ඒ කර්මයෙන් කරන්න පුළුවන් වෙන්නේ උප්පත්තිය ලබා දීම. උපත ප්‍රතිසන්ධිය ලබාගත්තයින් පස්සේ පැවැත්මට ආහාර ඕන වෙනවා. මව කුස ඇතුලේ ඉන්නකම් පෙකෙනි වැල දිගේ අම්මා ගන්න ආහාර ටික ඕජාව විදිහට අපිට ලැබෙනවා. ජීවත් වෙන්න බිහි වුණාට පස්සේ අපි ආහාර ලබා ගන්නවා පිටතින්. එතකොට ඒ සත්වයින්ගේ පැවැත්මට, ස්කන්ධ ධාතු ආයතනයන්ගේ පැවැත්මට මේ කබලින්කාර ආහාරයේ විශේෂ හේතුවක් වෙනවා. මල් ටිකක් කඩලා තිබ්බහම පැත්තකට කරලා ඒ මල් මැලවෙනවා. ඒ මල් ටික කඩලා වතුරේ දාලා තිබ්බහම මැලවෙන්නේ නැතුව වැඩි කාලයක් තියාගන්න පුළුවන් වෙනවා.
මල් මැලවෙනවා වගේ ආහාර නැත්නම් අපේ ශරීරය මැලවිලා යනවා. ආහාර ලබා ගත්තාම ප්‍රබෝධමත්ව ශරීරයේ කාලයක් පවත්ව ගන්න පුළුවන්කම ලැබෙනවා. ඊළඟට විශේෂයෙන් දැනගන්න ඕන කාරණයක් තියෙනවා. මේ ආහාරවල තියෙන හැම කොටසක්ම අපේ ශරීරයට ආවට ඒ හැම කොටසක්ම අපේ ශරීරයට අවශ්‍ය වෙන්නේ නැහැ. ආහාරවලින් අපි ලබා ගන්නේ ආහාරවල තියෙන ඕජා රූපය. කොටසක් මල පහ විදිහට පිට වෙනවා. කොටසක් ශරීරයේ බඩවැල්වල ඉන්න සත්තුන්ට ආහාර වෙනවා. තව කොටසක් මූත්‍රා විදිහට පිට වෙලා යනවා. ඔය විදිහට පිට වෙලා යද්දී ඕජා රූපය ශරීරයට උරා ගන්නවා. පින්වත්නි ජීවිතයේ පැවැත්මට ශරීරයේ ප්‍රබෝධමත් බව ජීවී බව ආරක්ෂා කරලා තියාගන්න ප්‍රධාන වශයෙන්ම හේතු වෙන ඕජා රූපයේ තියෙන ආහාරවල නම් නෙමෙයි. ඒ ඕජා රූපයේ තියෙන අපේ ශරීරය ඇතුළෙමයි. කලින් ප්‍රකාශ කළානේ සුද්දාෂ්ටකයෙන් තමයි රූපේ හැදිලා තියෙන්නේ. රූප සකස් වෙලා තියෙන සියුම්ම රූප කලාපය තමයි සුද්දාෂ්ටකය කියලා. ඉතින් අපේ ශරීරය සකස් වෙලා තියෙන පුංචිම රූප කලාපය සුද්දාෂ්ටකය. ඒ සුද්දාෂ්ටකයේ පින්වත්නි ඕජා රූපේ තියෙනවා. අර ආහාර වලින් පිටතින් ගන්න ඕජා රූපය වගේ මේ ඇට මස් ලේ නහරවල තියෙන ඕජා රූපය තනින් තැනට ගමන් නොකර එක තැන පවතිනවා. ඒ ද්‍රව්‍යයන් හිම පවතිනවා. පිටතින් ගන්න ආහාරයන්ගේ පවතින ඕජා රූපය අර ශරීරය තුල තියෙන ඕජා රූපයට උපකාර කරනවා. ආහාරජ රූප උපදවන්න පින්වතුන් අහලා ඇති රූප උපදවන හේතු තියෙනවා. ඍතුයෙන් හටගන්න රූප තියෙනවා. කර්මයෙන් හටගන්න රූප තියෙනවා. චිත්තය සමුට්ඨාන කරගෙන හටගන්න චිත්තජ රූප තියෙනවා. මෙතනදී බාහිර ඕජා රූපේ උපස්තම්බනයෙන් ශරීරය අභ්‍යන්තරයේ පවතින ඕජා රූපය විසින් ආහාරජ රූප උපදවන නිසා ශරීරයේ බොහෝම උපවත්ව පෝෂවන්තව ඒ වගේම බලවන්තව ප්‍රාණවත්ව පවත්වා ගැනීමට හැකියාව ලැබෙනවා. එතකොට සත්වයින්ගේ පැවැත්මට මේ ආහාර හේතුවක් බවට පත් වෙලා තියෙනවා විශේෂ. ඒ නිසා කබලින්කාර ආහාරය ඒක සුකුම එකක් වෙන්න පුළුවන් ඕලාරික එකක් වෙන්න පුළුවන් සත්වයින්ගේ පැවැත්මට හේතු වෙන ප්‍රධාන ආහාරයක් විදිහට ලෞතුරා බුදු පියාණන් වහන්සේ අපට පැහැදිලි කරලා දේශනා කරලා තියෙනවා. ඊළඟ ආහාර වර්ගය මොකද්ද? ඊළඟ ආහාර වර්ගයට කියනවා පින්වත්නි පස්ස ආහාරය කියලා. මේ පස්ස ආහාරය පිළිබඳව කතා කරද්දී විශේෂයෙන් කතා කරන්න ඕන කාරණයක් තියෙනවා. ඒ මොකද්ද? තෘෂ්ණාව කියන ක්ලේශ ධර්මයේ පිළිබඳව. තෘෂ්ණාව නිසා තමයි සංසාරයේ ආර්ය සත්‍යයක් වුණු දුක හටගන්නේ. ඔබ දන්නවා පෝනෝ භවිකා නන්දි රාග සහගත తత్ర తత్రాభినందనీ කියලා ඉගැන්නවා. ලෞතුරා බුදු පියාණන් වහන්සේ දේශනා කළා. දුක්ඛ සමුදය ආර්ය සත්‍යයක් වූ දුක හට ගැනීමට හේතුවන්නේ මේ තෘෂ්ණාවයි. තෘෂ්ණාව කියන කාරණේ උපදින්නේ කුමක් නිසාද? වේදනා නිසා. වේදනාව උපදින්නේ කුමක් නිසාද? පස්සය නිසා. ඇසින් රූප දැක්කේ නැත්නම් කනින් ශබ්ද ඇසුවේ නැත්නම් නාසයෙන් ගන්ධයන් ආග්‍රහණය කළේ නැත්නම් දිවෙන් රසයන් ආස්වාදනය කළේ නැත්නම් කයින් පහස ලබාගත්තේ නැත්නම් පින්වත්නි අපට වින්දන ඇති වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි අරමුණු වලනේ රසය විඳින්නේ. අරමුණු කියලා කියන්නේ ඇහැට පේන දේවල්, කනට ඇහෙන දේවල්, නාසයට දැනෙන, දිවට දැනෙන, කයට දැනෙන, මනසට දැනෙන දේවල්. මේ කියන දේවල් ඔක්කොටම අරමුණු කියනවා. අරමුණු නොවන කිසිවක් ලෝකේ නැහැ. ලෝකේ අපි දන්න කියන හැම දෙයක්ම පින්වත්නි පොදු වචනකින් කිව්වොත් ඒකට අපි කියනවා අරමුණක් කියලා. අම්මා කියන්නේ අරමුණක්, මලක් කියන්නේ අරමුණක්, මුදල් කියන්නේ අරමුණක්, කීර්ති ප්‍රශංසා කියලා කියන්නේ අරමුණක්, අපිට ඇහැට පේන, කනට පේන, ඇහෙන හැම දෙයක්ම අරමුණක්.
මේ අරමුණු වල විවිධ රස පවතිනවා ඒ රසයන් ග්‍රහණය කිරීම තුලින් තමයි තෘෂ්ණාව උපදින්නේ සැපයට ඇලෙනවා සැපයට ඇලුණු නිසාම දුක්ඛදායක දෝමනසදායක දෙයට අකමැති වෙනවා ගැටෙනවා එතකොට තෘෂ්ණාව හට අර ගන්නවා එතකොට මේ තෘෂ්ණාව හට අර ගැනීම පිනිස්ස හේතු වන්නේ වේදනාවයි වේදනාව උත්පාදනය කිරීම සඳහා ඒකාන්තයෙන්ම පස්සේ හේතු වෙනවා පස්සයක් නැත්නම් වේදනාව නැහැ වේදනාව නැත්නම් තෘෂ්ණාව නැහැ එහෙනම් චිත්ත චෛතසිකයන්ගේ පැවැත්මට කෙලෙස් උත්පාදනයේ වීමට අවිද්‍යා සංඛාර විඥාන නාම රූප ආදී ප්‍රත්‍ය පරම්පරාව පැවැත්මට ප්‍රධාන ප්‍රබල විශේෂ ආහාරයක් විශේෂ හේතුවක් විශේෂ ප්‍රත්‍යක් බවට පත් වෙනවා පස්ස කියන ධර්මතාවය ඒ නිසා පස්ස කියන ධර්මතාවය පස්ස ආහාරය කියලා පැහැදිලි කරලා තියෙනවා මෙතන පස්ස කියන එක අපේ චෛතසික ධර්මයක් විදිහට අභිධර්ම ක්‍රමේදී විස්තර කළාට තේරුම් ගන්න ඉතාම පහසු විදිහට සූත්‍රාන්තිකමේ එහෙම නැත්නම් සූත්‍ර පිටකේ මෙහෙම තියෙනවා අර ඇසයි රූපයයි විඥානයයි එකතු වුණාම එහෙම නැත්නම් ඉන්ද්‍රියයි අරමුණයි විඥානයයි එකතු වෙන තැන තමයි පස්සය කියලා තින්නම් සංගති පස්සෝ කියලා නේ උගන්වන්නේ මේ තුනේ එකතුව සිද්ධ වුණේ නැත්නම් වේදනාවත් තෘෂ්ණාවක් හටගන්නේ නැහැ එහෙනම් වේදනා තෘෂ්ණා ආදී සියලු ධර්මතා ආරම්භයට පැවැත්මට හට ගැනීමට පරපුරක්ව පැවතීමට හේතු වන මූලික කාරණයක් බවට මේ පස්සේ පත් වෙන නිසා දෙවන ආහාරයේ විදිහට පස්සය පෙන්නලා තියෙනවා ඊළඟට මනෝ සංචේතන ආහාරය කියනවා මනෝ සංචේතන ආහාර කියලා කියන්නේ වෙන වචනයකින් අපි කිව්වොත් චේතනාව තවත් වචනයකින් අපි කිව්වොත් කර්මය මනෝ සංචේතනාව පිළිබඳව කතා කරද්දී ඔබ අහල ඇති අභිධර්මයේ විභංග ප්‍රකරණයේ පටිච්ච සමුප්පාද විභංගේ සංඛාර පිළිබඳව විවරණය කරන තැන කියනවා කාය සංචේතනා කාය සංඛාරෝ වචී සංචේතනා වචී සංඛාරෝ ආදී විදියට චේතනාවෙන් කායිකව කරන කාර්ය කාය සංඛාරයයි චේතනාවෙන් යුක්තව වචන ප්‍රකාශ කිරීම වචී සංකාරයයි. එතකොට මෙතන මේ මනෝ සංචේතන ආහාරය කියලා කියන්නේ විශේෂයෙන්ම මනස සම්බන්ධ වෙලා චේතනාවෙන් යුක්තව කරන මානසික කායික වාචසික කර්මයට නම. ඒක කාම රූප අරූප කියලා තුනකට බෙදන්න පුළුවන් භූමි වශයෙන්. ඒ කියන්නේ කාමාවචර චේතනා තියෙනවා රූපාවචර චේතනා තියෙනවා අරූපාවචර චේතනා තියෙනවා වෙන වචන වලින් මේක කිව්වොත් කාම ලෝකේ ඉපදීමට හේතු වෙන කර්ම තියෙනවා රූපාවචර ලෝකවල රූපාවචර බ්‍රහ්ම ලෝකවල ඉපදීමට හේතු වෙන කර්ම තියෙනවා අරූපාවචර බ්‍රහ්ම ලෝකවල ඉපදීමට හේතු වෙන කර්ම තියෙනවා මේ කියන කර්මයන් නිසා තමයි පින්වත්නි සත්වයින් මරණින් පසු එයින් නතර නොවන්නේ නැවත නැවත උපදින්නේ කර්මානුරූපව ධම්මපදයේ ගාථාවක තියෙන්නේ කම්මේන නියති ලෝකේ කම්මේන පරිකස්සති මේ කර්මය විසින් සත්වයාව වසඟ කරගෙන ඒ තැනට ඇදගෙන යනවා කර්මයේ ධර්මතාවයක් වෙලා නියාම ධර්මයක් බවට පත් වෙලා එතකොට මේ කර්මය නිසාවෙන් සත්වයෝ මරණයට පත් වෙලා කර්මානුරූපව නැවත උපදිනවා කාම ලෝකයේ උපදින්න හේතු වෙන කර්මයක් නම් සකස්සුනේ කාම ලෝකයේ භවයක උපදිනවා දිව්‍ය ලෝක 6න් එකක එහෙම නැත්නම් මනුස්ස ලෝකයේ නැත්නම් අකුසලයක් නම් සතර අපාය තැනක රූපාවචර බ්‍රහ්ම ලෝකයක උපදින්න හේතු වෙන රූපාවචර ධාන කර්මයක් නම් මරණින් මත්තේ රූපාවචර බ්‍රහ්ම ලෝකයක උපදිනවා අරූපාවචර බ්‍රහ්ම ලෝකයක උපදින්න හේතු වෙන අරූපාවචර දෙයක් ධානයක් නම් හේත නැත්තම් මරණින් මත්තේ අරූප ලෝකයක උපදිනවා
මේ කුමන ලෝකයක ඉපදුනත් එහි ස්ථීර තත්වයක් ඇත්තේ නැහැ භවයෙන් භවයට කර්මානුරූපව ගමන් කරන්නට සිද්ධ වෙනවා ඒ කෙසේ නමුත් මේ කර්මය සංසාර පැවැත්මට ස්කන්ධ ධාතු ආයතන පැවැත්මට හේතු වෙන විශේෂම කාරණයක් නිසා මේක මනෝ සංචේතන ආහාරය කියලා වෙන් කරලා දක්වලා තියෙනවා ඊළඟට විඥාන ආහාරය කියන ආහාරය මෙතන විඥාන ආහාරය කියලා කියන්නේ පින්වත්නි විඥානය ප්‍රබල හේතුවක් බවට පත් වෙලා තියෙනවා ස්කන්ධ ධාතු ආයතනයන්ගේ පැවැත්මට විඥානයේ නිසයි නාම රූප පවතින්නේ විඥානයේ බලයෙන් තමයි නාමස්කන්ධයන් විශේෂයෙන් පවතින්නේ විඥාන ශක්තිය නැත්නම් ඉන් එහාට මේ ස්කන්ධ පරම්පරාව පවතින්නේම නැහැ ප්‍රතිසන්දි විඥානය එළඹ ගත්තේ නැත්නම් නාම රූපත් නැ නාම රූප නැත්නම් සලායතනත් නැ සලායතන නැත්නම් පස්සයත් වේදනාවත් තණ්හාවත් ආදී හේතුඵල පරම්පරාවම නැති වෙලා යනවා එතකොට විඥාණය මේ සියලුම නාම රූප පරම්පරාවන්ට ස්කන්ධ ධාතු ආයතන පරම්පරාවන්ට අපි දන්න වචන වලින් කිව්වොත් සාංශාරික පැවැත්මට පුනර්භවයට ඒකාන්තයෙන් විශේෂ බලපෑමක් ප්‍රබල හේතුවක් බවට පත් වෙනවා ඒ නිසා විඥාණය ආහාරයක් විදිහට දේශනා කරලා තියෙනවා කලින් මතක් කරා වගේ මේ ආහාර හතර අනුභව කරන හින්දා ගිල ගන්න හින්දා ආහාර නෙමෙයි මොකද විඥානයේ ගිලින්න අනුභව කරන්න බෑ පස්සය මනෝ සංචේතනාව ගිලින්න අනුභව කරන්න බෑ පින්වත්නි අනුභව කරන්න පුළුවන් දෙයටම නෙමෙයි ආහාර කියන්නේ මෙතන ආහාර කියන්නේ හේතු ප්‍රත්‍ය විශේෂ හේතු ප්‍රත්‍ය කියන අර්ථයෙන් කියලා තේරුම් ගන්නට ඕනේ එතකොට මේ ආහාර හතර ලෞතුරා බුදු පියාණන් වහන්සේ දේශනා කළා මේ පටිච්ච සමුප්පාද දේශනාවේ මුල මෙතන මේ දේශනා ක්‍රමයේ දේශනා පරයයේ මුල මේ ආහාර හතර ජීවිතයේ විදිහට තමයි දේශනා කරලා තියෙන්නේ දැන් බලන්න මෙතන බාහිරින් ගන්න ආහාරය කබලින්කාර ආහාරය අපිට ඊට පස්සේ අපේ චේතනාව සහිත ඉතිරි චෛතසිකයන් ටික මනෝ සංචේතනාවට අයිති වෙනවා විඥානය චිත්ත පරමාර්ථයට සම්බන්ධ කරලා කතා කරන්න පුළුවන් වෙනවා පස්සය අනෙකුත් චෛතසිකයන්ගේ උත්පාදනයට හේතුව විදිහට කතා කරන්න පුළුවන් වෙනවා එතකොට මෙතන මේ ස්කන්ධ විදිහට විග්‍රහ කරපු දේ ධාතු විදිහට විග්‍රහ කරපු දේ ආයතන විදිහට විග්‍රහ කරපු දේම තමයි ආහාර හතරක් විදිහට පෙන්නලා විග්‍රහ කරලා තියෙන්නේ කියලා තේරුම් ගන්න ඕනේ. දැන් ධර්මයේ මුල් කාලයේ අහදාරන කෙනෙක්ට මුලින්ම ඉගෙන ගන්න කෙනෙක්ට පටිච්ච සමුප්පාදය කියන්නේ වෙනම ධර්ම කාරණයක්. ඊට පස්සේ චතුරාර්ය සත්‍ය කියලා කියන්නේ වෙනම ධර්ම කාරණයක්. ත්‍රිලක්ෂණය කියලා කියන්නේ වෙනම ධර්ම කාරණයක්. සතර පරමාර්ථ කියන්නේ වෙනම ධර්ම කාරණයක්. සංයෝජන කියලා කියන්නේ ඒවා දුරු වීම කියන්නේ වෙනම කාරණයක්. අවබෝධ වීම මගපල ලැබීම කියලා කියන්නේ වෙනම කාරණයක්. මෙහෙම වෙනම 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 තමයි මුලින්ම ඉගෙන ගන්න. ඒක නුවණින් ටිකෙන් ටික අවබෝධ කරගෙන අවබෝධ කරගෙන යද්දී මේවා එකිනෙකට සම්බන්ධ වෙලා ගැළපීලා තියෙන්නේ කොහොමද කියලා හරි තාම පැහැදිලි සියුම් අවබෝධයක් ඇති වෙනවා. චතුරාර්ය සත්‍යයයි පටිච්ච සමුප්පාදයයි එකිනෙකට ඉතාම සම්බන්ධයි. එකම සත්‍යයක් දේශනා කළ ක්‍රම දෙකක්. ත්‍රිලක්ෂණයයි ස්කන්ධ ධාතු ආයතනයි ඔක්කොම එකට සම්බන්ධයි. එකම සත්‍යයන් දේශනා කළ ක්‍රම කිහිපයක්. මේක අවබෝධ වුණහම කෙනෙක්ට පුළුවන්කම ලැබෙනවා සක්කාය දිට්ඨියෙන් සම්පූර්ණයෙන්ම නිදහස් වෙන්න. එතකොට පින්වත්නි මේ ආහාර විදිහට පැහැදිලි කරලා තියෙන්නේ අර එකම සත්‍යයක් කියපු කාරණය තවත් පර්යායකින් කියලා අපි තේරුම් ගන්නට ඕනේ ඊළඟට මෙතනින් ආපස්සට ආපස්සට පටිච්ච සමුප්පාදේ විස්තර කරනවා මේ දේශනාව ඇතුලේ ආහාර කියන දේවල් කුමක් නිදාන කරගෙන කුමක් ප්‍රබව කරගෙන කුමක් ජාතිය කරගෙන
හට අරගෙන තියනවද කින් නිදානා කින් සමුදයා කින් ජාතිකා කින් පබව ඒකට පිළිතුර විදිහට දේශනා කරනවා තෘෂ්ණාව හේතුවෙන් තමයි මේ ආහාරයන් හට අරන් තියෙන්නේ ඇති වෙලා තියෙන්නේ සමුදේ වෙලා තියෙන්නේ ප්‍රබව වෙලා තියෙන්නේ කියලා දැන් ඊළඟ පැහැදිලි කරගත යුතුම තැන තමයි මෙතන ඒ පැහැදිලි කරගත යුතුම තැන කියලා කියන්නේ තෘෂ්ණාවෙන් කොහොමද ආහාර වර්ග හතර හටගන්නේ තෘෂ්ණාවෙන් කොහොමද ආහාර වර්ග හතර ප්‍රබව වෙන්නේ මේ කාරණය විසඳා ගත්තේ නැත්නම් මේ පර්යාය තුල පටිච්ච සමුප්පාදයේ විදර්ශනා වශයෙන් අපිට දකින්න බැරුව යනවා ඒ නිසා මේ කාරණේ අපි විසඳ ගන්න ඕනේ පින්වත්නි ඔබට මේක අහගෙන ඉදදි නිකන් වැටහෙන්නේ නැද්ද තෘෂ්ණාව තමයි ආහාරවලට හට ගැනීම හේතුව කියලා කියපු වචනේ තෘෂ්ණාව තමයි දුකට හේතුව කියපු වචනට සමානයි කියලා එහෙම නැත්නම් ස්කන්ධයන් හටගන්නේ තෘෂ්ණාවෙන් ධාතුන් හටගන්නේ තෘෂ්ණාවෙන් ආයතන ප්‍රතිලාභය වෙන්නේ තෘෂ්ණාවෙන් සංසාර දුක ඇති වෙන්නේ තෘෂ්ණාවෙන් කියපු වචනෙමයි තෘෂ්ණාව හේතු කරගෙන තෘෂ්ණාව නිදාන කරගෙන තෘෂ්ණාව සමුදය කරගෙන ආහාර හටගන්නවා කියන වචනේ තේරුම කියලා තේරුම් ගන්න ඕනේ දැන් අපි මේක මේ පරයයන්ම බලමු ඒ කියන්නේ මේ දේශනා ක්‍රමයෙන්ම කොහොමද තෘෂ්ණාව නිසා මේ ආහාරයන් ටික හටගන්නේ කියලා. පින්වත්නි අපි මේ ජීවිතේ ඉපදිලා ඉන්නේ పూర్ව පෙර ජීවිතවල එහෙම නැත්නම් පෙර ආත්ම භවයන්හි තෘෂ්ණාව ෂය නොකළ නිසා. පෙර ජීවිතවල තෘෂ්ණාව තිබුණේ නැත්නම් මේ ජීවිතේ අපි උපදින්නේ නැහැනේ. එතකොට පෙර ජීවිතේ අපේ තෘෂ්ණාව තිබුණු නිසා තමයි විඥාණය එහෙම නැත්නම් ප්‍රතිසන්දි චිත්තය හටගත්තේ අපේ සිත චිත්ත පරම්පරාවක් විදිහට හටගනිමින් තිබ්බා ඒ චිත්ත පරම්පරාව තෘෂ්ණා සහිත චෛතසිකයන්ගෙන් සංයුක්ත වෙලා සම්ප්‍රයුක්ත වෙලා තිබුණා තෘෂ්ණාව නිසා මේ චිත්ත පරම්පරාව මේ භවයෙන් කෙලවර නොවි ඊළඟ භවයේ ප්‍රතිසන්දි චිත්තයක් ඇති කළා එතනින් නැවත චිත්ත පරම්පරාවක් ඇති වුණා අපි ඒකට කිව්වා පුනර්භවයේ ලැබුවා නැවත උපන්නා ජාතිය ඇති වුණයි කියලා එතකොට ඒ ඇලීම නිසා තමයි තෘෂ්ණාව නිසා තමයි ප්‍රතිසන්දි චිත්තය හටගන්නේ එතකොට ප්‍රතිසන්දි චිත්තය හටගන්නේ තනිව නෙමෙයි මේ ප්‍රතිසන්දි චිත්තය හට ගැනීම තමයි පින්වත්නි විඥාන ආහාරය හට ගැනීම ඒ විඥාන ආහාරයේ හට ගැනීම ප්‍රතිසන්දි චිත්තේ වෙද්දී ප්‍රතිසන්දි චිත්තේ තනිව නෙමෙයි හටගන්නේ පින්වත්නි ප්‍රතිසන්දි චිත්තයත් එක්කලා රූප කලාප හතක් උපදිනවා ඒ මොනවද ඒ රූප කලාප හත ඇස සම්බන්ධ කරගත්තු චක්කු දසකය උපදිනවා කන සම්බන්ධ කරගෙන සෝත දසකය ඒ වගේම නාසය සම්බන්ධව ඝාන දසකය ඊට පස්සේ දිව සම්බන්ධයෙන් ජීවහා දසකය කය සම්බන්ධයෙන් කාය දසකය ඒ වගේම ස්ත්‍රී පුරුෂ බව තීරණය කරන්න භාව දසකය ඒ වගේම මනසේ ආශ්‍රය ස්ථානයේ විදිහට වත්තු දත දසකය මේ විදිහට දසක හතක් උත්පාදනය වෙනවා මේවා සහජාත විදිහට සිද්ධ වෙන්නේ එතකොට විඥානයේ උපදිද්දි මේ රූප කලාප හත සහජාතව උපදිනවා එකටම උපදිනවා එතකොට මෙතනදී පැහැදිලිවම පේනවා දැන් විඥානයත් එක්ක රූප කලාප උපදිනවා කියද්දි මේ රූප කලාප වල ඒකාන්තයෙන්ම හිටින්නට ඕන සුද්දාෂ්ටකයට සම්බන්ධ ඕජාව එතකොට තෘෂ්ණාව උපනිෂ්ඨයේ ධර්මය කරගෙන උපන්න ප්‍රතිසන්දි විඥානයත් එක්ක කබලින්කාර ආහාරය හෙවත් පරමාර්ථ වශයෙන් කියනවා නම් ඕජා රූපය හට අරගෙන තියෙනවා එතකොට මේ ඕජා රූපය හට ගැනීම තෘෂ්ණාව හේතු කරගෙන කබලින්කාර ආහාරය හට ගැනීම ඊට පස්සේ ඒ ප්‍රතිසන්දි චitte හෙවත් විඥානය
හට ගනිද්දි ඒ චිත්තයත් සමගම ඇතිවෙන චේතනා කියන චෛතසිකය මනෝ සංචේතන ආහාරය ඒ වගේම ඒ සමග යෙදෙන පස්ස වේදනා ආදී චෛතසික අතර තියෙන පස්ස කියන චෛතසිකය පස්ස ආහාරය බවට පත් වෙනවා දැන් බලන්න තෘෂ්ණාව නිසා ප්‍රතිසන්දි විඥානයේ එළඹ සිටියා ප්‍රතිසන්දි චිත්තේ උපන්නා ප්‍රතිසන්දි චිත්තයත් සමගම රූප කලාප හතක් උපන්නා ඒ රූප කලාප හත තුල ඕජා රූපේ තිබ්බා එහෙමනම් තෘෂ්ණාව නිසා විඥානයත් උපන්නා අනිත් පැත්තෙන් ඕජාවෙහිවත් කබලින්කාරාහාරයත් උපන්නා ඒ ප්‍රතිසන්දි විඥාණයට සම්බන්ධ වෙලා සම්පයුක්ත වෙලා තියෙන චේතනාව මනෝ සංචේතන ආහාරයේ විදිහට හටගත්තා ඒ චිත්තයේ පවතින පස්ස වේදනා චෛතසික අතර තියෙන පස්සය පස්ස ආහාරයේ බවට පත් වුණා එතකොට තෘෂ්ණාව හේතු කරගෙනයි මේ සතරාකාර වූ ආහාරයන් උපන්නේ කියන එක වරදක් නොවේයි ඉතාම පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා එතකොට මේ තෘෂ්ණාව නිසා ඉපදුණු ආහාර ඊට පස්සේ ගෙනියනවා දැන් තෘෂ්ණාව නිසා ආහාර උපන්න දැන් තෘෂ්ණාව උපන්නේ කුමක් නිසාද ආහාර උපන්නේ තෘෂ්ණාව නිසා තෘෂ්ණාව හටගන්නේ කලින් විස්තර කළ ආකාරයටම වේදනා නිසා කියලා වේදනාව හටගන්නේ කුමක් නිසාද වේදනා හටගන්නේ මේ ආහාර අතරම විස්තර කරලා තියෙන පස්සය හේතු කරගෙන මේක දැන් පෙර භවයන් වලට දිවෙනවා අපේ මේ ජීවිතයේ ඉඳලා අතීත භවයන් වලට දිවෙනවා මේ ජීවිතයේ තුල ආහාර හටගත්තේ పూర్ව ජීවිතයේ තුල තෘෂ්ණාව නිසා ඒ තෘෂ්ණාව විඳීම් නිසා වේදනා නිසා ඒ වේදනා අතීත ජීවිතවලට සම්බන්ධ පස්සය නිසා පස්සේ ඇති උනේ සලායතන නිසා මේක මේ ජීවිතයේ මේ මොහොතේ ක්‍රියාත්මක වෙනවා සාංශාරිකව අතීත වර්තමාන අනාගත කියන කාලත්‍රයේම ක්‍රියාත්මක වෙනවා ෂණයක් ඇතුළත ෂණයක් තුලත් ක්‍රියාත්මක වෙනවා එක එක පర్యాయ තුලින් එක එක න්‍යාය ක්‍රම තුලින් මේක දකින්න පුළුවන්කම තියෙනවා පටිච්ච සමුප්පාදය අනන්ත නයන සමන්වාගතයි විවිධ විවිධ අනන්ත ක්‍රම වලින් මේක විසඳන්න පුළුවන් තමන්ගේ නුවණේ තරමට තමන්ට තියෙන ප්‍රඥාවේ තරමට සාංශාරික නුවණේ තරමට මේවා අවබෝධ කරගන්න පුළුවන්කම ලැබෙනවා එතකොට පස්සය ඇති වුණේ කුමක් නිසාද ඊළඟට පස්සය ඇති වෙන්නේ සලායතන නිසා ඇස නැතිනම් ඇසේ ස්පර්ශයකින් රූප දැකීමක් වෙන්නේ නැහැ කන කියලා එකක් නැත්තම් කනේ ස්පර්ශයකින් ශබ්ද ඇසීමක් බැනුම් ඇසීමක් හොඳ ඇසීමක් ප්‍රශංසා ඇසීමක් ගීත ඇසීමක් කුමක්වත් වෙන්නේ නැහැ නාසයක් නැත්නම් නාසයේ ස්පර්ශයෙන් ඇතිවෙන දේවල් විඳීම ඇති වෙන්නේ ආග්‍රහණයක් ඇති වෙන්නේ නැහැ ඒ වගේම දිවක් නොමැතිනම් දිවේ ස්පර්ශයෙන් හටගන්න වින්දන ඇති වෙන්නේ නැහැ කයක් තිබුණේ නැත්තම් කයේ ස්පර්ශයෙන් හටගන්නා වූ වෙනවත්නි ඒ විඳීම් පහස පොට්ටබ්බයන් ඇති වෙන්නේ නැහැ එහෙමනම් මනසක් තිබ්බේ නැත්නම් අරමුණු සමග ස්පර්ශයෙන් ඇතිවෙන ඒ දැනීම් ඇති වෙන්නේත් නැහැ එහෙම සම්බන්ධතාවයක් ඇති වෙන්නේ නැත්නම් වේදනාවක් ඇති වෙන්නේ නැහැ එතකොට වේදනාව ඇති වෙන්නේ පස්සේ නිසා පස්සේ ඇති වෙන්නේ මේ ආයතන 6 තියෙන නිසා ආයතන 6 පැවැත්ින නිසාමයි පස්සේ හටගන්නේ කියලා කිව්වා ඊළඟට අහනවා මේ සලායතන කුමක් නිදාණය කරගෙන කුමක් ජාතිය කරගෙන කුමක් සමුදය කරගෙන කුමක් ප්‍රභවය කරගෙනද තියෙන්නේ කියලා එතකොට එහිදීම උත්තරයක් දෙනවා සලායතන පවතින්නේ නාම රූප ප්‍රත්‍ය කරගෙන හේතුව කරගෙන කියලා. පින්වත්නි නාමය කියලා කියන්නේ මානසික දේවල් ටික. චිත්ත චෛතසික. ඊට පස්සේ රූපය කියලා කියන්නේ කායික දේවල්. ඇස කන අයිති වෙන්නේ කායික දේවල් වලට. එතකොට පස්ස වේදනා සංඥා ආදී චෛතසික රාශිය සහ චිත්ත පරමාර්ථය අයිති වෙන්නේ
නාමයේ සම්බන්ධ දේවල් වලට පින්වත්නි සලායතනවල ක්‍රියාකාරීත්වයට නාමමය පැත්තත් අවශ්‍යයි රූපමය පැත්තත් අවශ්‍යයි නාම රූප දෙක හටගත්තේ නැත්නම් සලායතන හටගන්නේ නැහැ නාම රූප දෙකේ ක්‍රියාකාරීත්වයේ මතයි සලායතන පවතින්නේ කියලා මෙතනදී පැහැදිලි කරලා තියෙනවා ඊට පස්සේ නාම රූපය ඇති වෙන්නේ කුමක් හේතු කරගෙනද නිදානේ කරගෙනද නාම රූප ඇතිවන්නේ ඒකාන්ත වශයෙන්ම විඥානය ප්‍රත්‍ය කරගෙන නිදානේ කරගෙන කියලා පැහැදිලි කරනවා දැන් අර අපි කලින් කතාවේදී කිව්වා තෘෂ්ණාව උපනිශ්‍රේ ධර්මක ධර්මයේ කරගෙන ප්‍රතිසන්දි විඥානය උපදිනවයි කියලා ප්‍රතිසන්දි විඥානය හටගනිද්දී ඒහා සහ ජාතව චෛතසික ඒ වගේම රූප කලාප උපදිනවා එතකොට චෛතසික චිත්ත මේවා නාමයට අයිති වෙනවා රූප කලාප කොටාසේ රූපයට අයිති වෙනවා එතකොට ඒ රූපයයි නාමයයි දෙක උත්පාදනය කරන්න මූලික විශේෂ හේතුව වෙලා තියෙන්නේ මොකක්ද ප්‍රතිසන්දි විඥාණය අර ප්‍රතිසන්දි චිත්තය ඒ වගේම ඒ උත්පාදනය කරලා පවතින ක්‍රමයේ විතරක් නෙමෙයි පොදුවේ මේ ජීවිතය තුළ මේ වර්තමානය තුළ පච්චුප්පන්නය තුළ පවතින ක්‍රමයේ ගත්තත් විඥාණය නිසා තමයි චෛතසික ධර්ම චිත්ත ධර්ම වගේම රූප ධර්ම වලත් ක්‍රියාකාරීත්වයේ පැවැත්ම සිද්ධ වෙන්නේ එතකොට විඥාණය නාම රූපේ උපදවන්න හේතුව වෙනවා කියලා මෙතන පැහැදිලි කරා ඊළඟට විඥාණය කුමක් නිසාද හටගන්නේ කුමක් නිසාද උපදින්නේ කුමක් නිදාන කරගෙනද හටගන්නේ එතකොට දේශනා කරනවා සංකාර නිදාන කරගෙන සංකාරය ප්‍රභවය කරගෙන තමයි උපදින්නේ සංකාර වලින් තමයි විඥාණය උපදින්නේ කියලා දැන් කලින් අපි විස්තර කළා කර්මය පිළිබඳව මේ සංකාර කියන පදේ බුදුදහමේ ඇතුලේ ඊටාම පුළුල් අර්ථයක යෙදෙන පදයක් එකතැනක යෙදුණු අර්ථයක් අරගෙන මේක විසඳන්න හොඳ නැහැ පටිච්ච සමුප්පාදයේ පිළිබඳව අප විසින් සිදු කළ දේශනා මාලාවේ පළවෙනි දේශනාවේ මේ සංකාර කියන ධර්මය මොන මොන ප්‍රභේදවල මොන මොන අර්ථවල යෙදෙනවාද කියන කාරණය බොහෝම හොඳින් අපි පැහැදිලි කරලා දුන්නා මෙතනදී මේ සංකාර කියන පදය ගණ්ඩෝනේ ඉතාම පැහැදිලිව කර්ම කියන අර්ථය කියලා අපි ඉස්මතු කරලා පෙන්නනවා එතකොට කර්මානුරූපීවන විඥානයේ හැසිරෙන්නේ විඥානයේ උපදින්නේ ඒ නිසා වෙන් මෙතන විඥානය හට ගැනීමට විඥානයේ ඉපදීමට සමුදේ වීමට ඒකාන්ත හේතුව විදිහට පෙන්නලා තියෙන්නේ ප්‍රධාන ප්‍රබල විශේෂ හේතුව විදිහට පෙන්නලා තියෙන්නේ මොකද්ද සංකාර එතකොට මේ සංකාර හටගන්නේ කුමක් නිදාන කරගෙනද කුමක් ජාතිය කරගෙනද කුමක් ප්‍රබව කරගෙනද කුමක් සමුදය කරගෙනද ඔන්න ඊළඟට ඒකට පිළිතුර ගේනවා ඒ පිළිතුර තමයි අවිද්‍යාව හේතු කරගෙනයි මේ සංකාර හටගන්නේ කියලා පිනවත්නි අවිද්‍යාව කියන ධර්මකාරණය තමයි අපි පැහැදිලි කරගන්න මොන වටින ධර්මකාරණේ මෙතන අවිද්‍යාව කියලා කියන්නේ විද්‍යාව නැති తత్వය විද්‍යාව කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධය යමෙක් අරහත්වයට පත් වුණා නම් පූර්ණ වශයෙන් විද්‍යාවට පැමිණිලා එතකොට විද්‍යාවට පැමිණියේ නැති తత్వයට කියනවා අවිද්‍යාත්මක తత్వය අර පරිවීමංසන සූත්‍රෙ මෙහෙම තියෙනවා අවිජ්ජා ගතෝයම් භික්කවේ පුරිස පුග්ගලෝ පුඤ්ඤංචේ සංකාරං අபிසංකරෝති පුඤ්ඤෝපගං විඤ්ඤාණං අපුඤ්ඤංචේ සංකාරං අபிසංකරෝති අපුඤ්ඤෝපගං විඤ්ඤාණං කියලා අවිද්‍යාවෙන් යුක්ත පුරිස පුද්ගලයා ඒ කියන්නේ ධර්මය අවබෝධ නොකල තමා තුලින් ධර්මය දැක්කේ නැති චතුරාර්ය සත්‍ය ප්‍රතිවේද නොකල තැනැත්තා එයාගේ හිතේ කෙලෙස් තියෙනවා එයාගේ පිං සිටිවිලි ක්‍රියාත්මක වෙද්දී පිනට විශේෂයෙන් පුඤ්ඤාභි සංකාර රැස් කරද්දී ඕන එතකොට එයාගේ විඥානය පිනට අනුව හැඩ ගැහෙන්නට උපගත වෙන්නට පටන් ගන්නවා ඒ වගේම එයා විශේෂයෙන්
පාප සිතිවිලි පෞකාර සිතිවිලි අකුසල් සිතිවිලි උත්පාදනය කරගෙන ක්‍රියාත්මක වෙද්දී අපුඤ්ඤාභි සංකාර රැස් කරද්දී ඊට අනුවේ තැනත්තගේ විඥානය උපගත වෙන්න හැඩ ගැහෙන්න පටන් ගන්නවා එතකොට විඥානයේ පැවැත්මටත් හට ගැනීමටත් හැඩ ගැහිීමටත් හේතුව ඇති වෙන්නේ පින්වත්නි සංකාර ඇති කිරීමට හේතු ඌ අවිද්‍යාත්මක తత్వය කියලා අපි තේරුම් ගන්න ඕනේ එතකොට ඒ සංකාර ඇති කිරීමට හේතු ඌ කියන එකෙම පැහැදිලි වෙනවා සංකාර ඇතිවීමේ ප්‍රබලම සංකාර ඉපදවීමේ ප්‍රබලම හේතුව වන්නේ අවිද්‍යාවයි කියලා. ඒ කියන්නේ අවිද්‍යාව සම්පූර්ණයෙන්ම නැති කල කෙනෙක්ට සංකාර උපදින්නේ නැහැ. කර්ම සකස් වෙන්නේ නැහැ. විපාක පිණිස කර්ම ඇති වෙන්නේ නැහැ කියන කාරණය අපි තේරුම් ගන්න ඕනේ. එතකොට මේ අවිද්‍යාව කියන්නේ මොකද්ද? තත්ත කතමා අවිජ්ජා. මොකද්ද මේ අවිද්‍යාව කියලා කියන්නේ අවිද්‍යාව කියලා කියන්නේ? පුබ්බන්තේ අඥානං අපරන්තේ අඥානං පුබ්බන්තා පරන්තේ අඥානං ඉදප්පච්චේතා පටිච්ච සමුප්පන්න ධම්මේසු අඥානං. පටිච්ච සමුප්පාද ධර්මයේ ක්‍රියාත්මක වෙන ක්‍රමේ නොදන්නකම අවිද්‍යාව. එතකොට විද්‍යාව උපදින්නේ පටිච්ච සමුප්පාද ධර්මයේ තේරුම් ගත්තාම. పూర్ව භවයන් කොහොමද පැවතුනේ තිබුණාද නැද්ද කියලා නොදන්නකම අතීත හේතුඵල පරම්පරාව පිළිබඳව අනවබෝධයේ අඥානකම අවිද්‍යාව. අනාගතේ හේතුඵල පැවැත්ම පිළිබඳව අනාගත හේතුඵල පරම්පරාව පිළිබඳව භව ගමන පිළිබඳව අනවබෝධය නොදැනීම අඥානකම අවිද්‍යාව. මේ සාංශාරික පැවැත්ම එහෙම නැත්නම් ස්කන්ධ ධාතු ආයතන පැවැත්ම සිද්ධ වෙන විදිහ නොදන්නාකම අවිද්‍යාව. වෙන විදිහකින් කිව්වොත් ආර්ය සත්‍යක් වූ දුක දුක්ඛේ අඥානම්. ඒ ආර්ය සත්‍යක් වූ දුක හටගන්නා හේතුව දුක සමුදය අඥානම්. නිර්වාණය නැමැති උතුම් ශ්‍රේෂ්ඨ ආර්ය සත්‍ය දුක්ඛ නිරෝධේ අඥානම්. ඒ නිර්වාණ ආර්ය සත්‍යයට පත්වෙන ප්‍රතිපදාව හෙවත් දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය අඥානං. ඔය කාරණා හතර නොදන්නකම අනවබෝධය නොදැනීම අඥාන ස්වභාවය අවිද්‍යාවයි කියලා විස්තර කරනවා. අවිද්‍යාව කියන්නේ අඳුර. අපි හැමෝම ඉන්නේ ඒ අන්ධකාරය තුල. ඒ අන්ධකාරයෙන් මිදීම සඳහායි ලෞතර බුදුවරු ලෝකයට පහළ වෙලා ධර්මයේ දේශනා කරන්න පින්වත්නි. ඒ ධර්මය ශ්‍රවණය කරලා නැවත නැවත මෙනෙහි කරලා නැවත නැවත තමන්ගේ අධ්‍යාත්මයේ හේතුඵල ධර්මත් එක්කලා විමසලා සංසන්දනය කරලා බලලා හටගන්නේ හැටි පවතින හැටි විනාශ වෙන හැටි නැවත නැවත දකින්නට අපි උත්සාහ කරන්නට ඕනේ වෙහෙසෙන්නට ඕනේ. හැබැයි මේක ලෙහෙසි පහසු කාරණයක් නෙමේ. ලේසි පහසු දේවල් වලට අපි කැමති. ලේසි පහසු නැති දේවල් වලට අපි කැමති නැහැ. හැබැයි මේ පොළවේ තියෙන කොළරොඩු වගේ නොවටිනා දේවල් ලබා ගන්නවා වගේ ඊටාම පහසුවෙන් निराයාසයෙන් මේ ශ්‍රේෂ්ඨ මාර්ගඵල අපිට ලබන්න ලැබෙන්නේ නැහැ. සම්මා දිට්ඨිය ආර්ය තත්වයට පත් කරගන්න निराයාසයෙන් ලැබෙන්නේ නැහැ. ඒ වගේ தත්වයකට පත්වෙන්න வீரிய ආදී போதிபாக்ஷක ධර්ම ඒකාන්තයෙන් තියෙන්න ඕනේ. නිකන් ජීවත් වෙන වෙලාවට නිකන් ඉන්න වෙලාවට ඔබ කල්පනා කරන්න. මේ ලෝකේ කනවා බොනවා මුදල් හම්බ කරනවා දේපල එකතු කරනවා කීර්ති ප්‍රශංසා දූදරුවෝ හදා වඩා ගැනීම ආදරය කිරීම සිද්ධ වෙනවා. මේ දේවල් ලෝකේ හැමෝම කරනවා බෞද්ධයාත් කරනවා අබෞද්ධයාත් කරනවා. මේ දේවල් කරමින් ඉඳලා දූ දරුවන් හදමින් පෝෂණය කරමින් ඉඳලා බලාපොරොත්තු ගොඩනගමින් ගොඩනගමින් ඉඳලා අන්තිමට නිකාම හිස් මිනිස්සු විදිහට තිරිසන් සත්තු හා සමානව මිනිස්සු මරණයටපත් වෙනවා. එහෙම ජීවිතයක් මේ බණ අහන ඔබටත් අවශ්‍යද කියලා ඔබ කල්පනා කරන්න. මනුෂ්‍යත්වයෙන් ප්‍රයෝජන ලබන්නේ නැද්ද මේ ශ්‍රේෂ්ඨ බුද්ධෝත්පාද කාලයක් තියෙද්දී? පරම දුර්ලභ වූ සද්ධර්මයේ පවතින යුගයේ ඥානවන්ත මිනිසෙක් විදිහට ඉපදිලා හිස්සතින්ම මැරෙනවාද නැත්නම් ලැබූ මිනිස් ජීවිතයේ ප්‍රයෝජනගෙන ප්‍රඥාව
උපදවාගෙන ඒ ආර්ය ප්‍රඥාවෙන් බුදුවරු ලෝකේ දැක්කා වගේ පසේ බුදුවරු ලෝකේ දැක්කා වගේ රහතන් වහන්සේලා ලෝකේ දැක්කා වගේ අවබෝධයේ ආලෝකයෙන් ලෝකේ දකින්න තත්වයට අපේ හිත නුවණ දියුණු කරනවාද කියන කාරණය ඔබ නැවත නැවත හිතලා බලන්න තිරිසන් සත්තුත් කනවා බොනවා ආදරය කරනවා කාමයේ හැසිරෙනවා ජීවත් වෙනවා මැරෙනවා මිනිස්යොත් කනවා බොනවා ආදරය කරනවා ජීවත් වෙනවා මැරෙනවා හැබැයි බෞද්ධෙක් වුණාම බුදු රජාණන් වහන්සේ ඒ වගේම ධර්මය ආර්ය සංඝ රත්නේ සරණ කොට ගත්තාම එයා ඊට වැඩිය ශ්‍රේෂ්ඨාර්ථයක් මේ ජීවිතය ඇතුලේ නෙලා ගන්නට හිතට අරමුණක් ඇති කරගන්නට ඕනේ. එහෙමනම් අද දිනේදී තවත් පටිච්ච සමුප්පාද පරයයක් අපි පැහැදිලි කරගත්තා. ඉදිරියේදීත් අපි තවදුරටත් මේ පටිච්ච සමුප්පාද ධර්මය විවිධ ක්‍රමවලින් දේශනා කරන්න පැහැදිලි කරන්න. ඒ වගේම මේක මානසිකාරයට ගන්න ක්‍රමය කොහොමද කියලා ඔබට පැහැදිලි කරන්නට ඔබ කෙරෙහි කරුණාවෙන් අපි බලාපොරොත්තු වෙනවා. විදර්ශනා වඩන ක්‍රමය පැහැදිලි කරලා දෙන්නට. එහෙමනම් ආශිර්වාද කරනවා. පින්වත් ඔබ සියලු දෙනාටම ධර්මයේ ශ්‍රවණය කිරීම තුළින් ලැබූ පිණින් උතුම් සත්‍යවබෝධයම ලැබේවා කියලා. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු සාසනම් චිරං රක්කන්තු දේශනම් චිරං රක්කන්තු මං පරං සියලු දෙනාටම තෙරුවන් සරණ ලැබේවා.